අනේ මේ ඔයත් යන්න අනේ යන්න. මෙතන බොරුවට මාව බලන්න ඇවිල්ලා අන්තිම පැණි අහලා තියෙන මගේ යාළුවට. ඔව් ඉතින් මට දිග කොණ්ඩයක් නෑ. මං කැතයිනේ. හරි. මම අයින් වෙලා ගියාට පස්සේ ඔයාට පුළුවන් ඒ කිය වැදලා සතුටින් ඉන්න. මෙයාත් කැමති වෙයිනේ. අනේ මේ පල පල. උඹ වගේ නම් ගිනි බෝම්බයක් නෙමෙයි වෙන්න ඇති ඒකන. ගිනි පියාඹන. හානේ ලෝචි. හාන්නේ ලෝචි නෙමෙයි. මට කියපන් උඹේ ඔය මහ ලොකු කොණ්ඩේ උඹ කොහොමද ලස්සනට පිළිවෙලට තියාගෙන ඉන්නේ කියලා. මේ හදිසි? ඔව්. මට වැල් වට අරන් ඕනේ නෑ. කෙලින් උත්තරේ දීපන්. කේශවර්ධනී. කේශවර්ධනී? ගර්ල් කෙනෙක් වුණාම ලස්සනට පිළිවෙලට වගේම ශක්තිමත් නිරෝගී හැඩකාර කෙස් කලඹක් තියෙන්නම ඕනේ. හර්බ්ලයින් කේශවර්ධනී හෙයාර් ඔයිල් නිෂ්පාදනය කරන්නේ තල තෙල්, එඩරු තෙල්, ගොටුකොළ කරපිංචා, මුකුණු වැන්න විටමින් E සහ තවත් ඉපැරණි රහස් වට්ටෝරුවක් භාවිතා කරලා. හිසකෙස් ගැලවී යාමට, හිසකෙස් වර්ධනයට, අකලට කෙස් පැසෙනවාට විතරක් නෙමෙයි, ශක්තිමත් ලස්සන ආකර්ෂණීය කෙස් කලඹකට නම් ඉතින් හර්බ්ලයින් කේශවර්ධනී හෙයාර් ඔයිල්ම තමයි. ඒ විතරක් නෙමෙයි, නිලය ආදී තෛලය අඩංගු හර්බ්ලයින් කේශවර්ධනී ෂැම්පු සහ කන්ඩිෂනර් භාවිතා කිරීමෙන් ඔබේ කෙස් කලඹට පිරිපුන් දීප්තියක් ලබා ගන්න පුළුවන්. බබා මං අද කලින් එන්නම්. අපි අද ෆුඩ් ෆෙස්ටිවල් එක බලන්න යන්නද? අනේ හරි අනේ පුළුවන් නම් විතරක් එන්න. ෆුඩ් ෆෙස්ටිවල් අපිට ඕන වෙලාවක බලන්න පුළුවන් නේ. පරිස්සමෙන් ඉන්න.